අයිබෝවන් මම සාදරයෙන් පිළිගන්නවා. සාදරයෙන් පිළිගන්නවා විමලා රානා ඉස්සර කුකින් channel එකට. ඉතින් අද රයිස් එකක් හදාගන්න රස රයිස් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒ සඳහා මම අරගෙන තියෙනවා හොඳින් හොදගෙන හාල් කිලෝ එකක් තියෙනවා. පොඩි හාලක් ඉන්දියන්. වගේ බිත්තර තියෙනවා. මෙතන තියෙනවා ලුණු කොළ, අල, කැරට්. මෙතන ලුණු තියෙනවා, බෙල් පෙපර් එකක් තියෙනවා, පොඩි මිරිස් තියෙනවා, සුදු ලුණු තියෙනවා, ඉඟුරු තියෙනවා. මම මෙතන කෙලවලු මාළු හොදගෙන තියෙනවා. මෙතන බෝලු පෙටව අරගෙන තියෙනවා හොදලා. ඉතින් මේ ටික එකතු කරගෙන අපි තවත් මම ඒ වගේම තව බටු එකතු කරගන්නවා. ඒවා එකතු කරගෙන රසවත් කොහොමද බලමු අපි රසවත් රයිස් එකක් හදාගන්නේ. ඉතින් අරත් අපිත් එක්ක ගම් මිරිස් ලුණු මිරිස් කුඩු කහ අපි එකතු කරගෙන ඒක මේ විදිහට විනාඩි 5ක් විතර කියලා මම ෆ්‍රයි කරනවා. ඉඟුරු එකතු කරගන්නේ ඉඟුරු ගත්තා ඊට පස්සේ මිරිස් කුඩු ගම් මිරිස් කුඩු උහා මම මේ විදිහට එකතු කරගෙන තෙලටත් මම මිරිස් ටිකක් දාගන්නවා. අපි තෙල් එකට මේ මිරිස් කරවන්න පොඩ්ඩක් කියලා තියෙනවා. මම මේ විදිහට ගොරක තම්බලා තියාගත්තා. ඒ වගේම මෙතන මම බටු හදාගෙන තියෙනවා පාන්දර බැදගෙන පොඩ්ඩක්. ඒකට මම සල්ලි එකතු කරගෙන තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා අල ටික හදාගෙන තියෙනවා මම බටු එකට. අපි දැන් බටු එකට ලුණු අපි කියලා තියෙන්නේ බෙදෙන්න. මෙතන මම මේක තියෙනවා. ඒ ඔක්කොම ටික අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මම ගොරක පැන්නෙන් දීපු වතුර තමයි මට ගොරක පොට්ටේ චත් කරගෙන ඕනේ නෑ වතුර හොඳට තියෙනවා මේකේ උපුවට ඒ වගේම මම මේකට කල්කුඩු එකතු කරගන්නවා කල්කුඩු එකතු කරගත්තා ඒ වගේම ගොරක මම සම්බෝ වතුර තමයි එකතු කරගත්තේ අපි මේක චත් කරගත්තේ නෑ මොකද හොඳට තියෙනවා මේ හොඳට උපුවට මේ විදිහට එකතු කරගත්තා. ඉතින් මම ඒක බටු බැද්දා ප්ලාස්ටික් පොල් ටිකක් එකතු කරගෙන ඒක රස තෙල් පාටක් හදාගන්න. මේ ඉස්සෙල්ලාම අපි බටු මේ විදිහට හදාගන්න හදන්නේ. ඒ විදිහට මම ඒකට ඉඟුරු ඉස්සෙල්ලාම එකතු කරගත්තා. ඉඟුරු කපාගත්ත පොඩි කරල් හතරක් රසයි මුලකට දාගත්තාම ලුණු ටික මේක පොඩ්ඩක් දැජුනට පස්සේ තමයි එකතු කරගන්නේ. දැන් තමයි සුදු ලුණු ටික එකතු කරගන්නේ. මම කැරට් ටිකයි එතන මිරිස් ටිකයි එකතු කරගන්න මෙතන. ඔලියෝල් තමයි එකතු කරගත්තා. අපිට කැමති දෙයක් ජාරේ වර්ගයක් එකතු කරගන්න පුළුවන්. මේක ටිකක් ෆ්‍රයි කරගෙන ඊට පස්සේ අපි බත් එකතු කරගන්නවා. මේ විදිහට ෆ්‍රයිඩ් රයිස් ඔක්කොම අරන් කරගත්තා. කැරට්, ලොකු මිරිස්, සුදු ලුණු, ඉඟුරු, බිත්තර මේ විදිහට ඒක ඔක්කොම එකතු කරලා කලවම් කරගෙන අපි දැන් ලිපෝක් කරගෙන තියෙන්නේ. දැන් අපේ රයිස් එක හරි. දැන් අපි ලිපෝක් කරගමු. මේකේ රසනේ තියෙනවා අපි ලිපෝක් කරගෙන තමයි මේ ටික එකතු කරගන්නේ ලුණු පොල් ටික. මේ විදිහට මම මේ විදිහට රයිස් එක හදාගත්තා. මම අද මාළු එකතු කරගෙන තියෙනවා. මාළු ඇඹුල් තියල් වගේ හදාගෙන තියෙනවා. ඒ වගේම ෆ්‍රයි කරගෙන තියෙනවා. අලයි අපි බටු එකතු කරගෙන සුදු ලුණු ඒ වගේම මම ඒකට පාස්ලි කොළ එකතු කරගත්තා. ඒ ලුණු කොළ දාලා කැරට් එකතු කරලා බිත්තර එකතු කරලා බත් එක මේ විදිහට ෆ්‍රයි කරගෙන තියෙනවා. ඇත්තටම අපිට වැඩිපුරක් තියෙනවා. අපි දෙන්නගේ කෑම එක තමයි මේ අපේ දවල් කෑම සඳහා මගේ යාළුවගේ. ඉතින් මේ රසවත් මේ වගේ අපිට පුළුවන් විදිහට ගුණට තියෙන දේෙන් හොඳට හදා ගන්න පුළුවන්
අපි චිකන් මොකුත් එකතු කරන්නේ නැහැ. අද මාළු තමයි එකතු කරන්නේ මාළු. ඉතින් මේ විදිහට බෙදලා යන්න පුළුවන්. අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන්. මම මෙහෙම අරගෙන තියෙනවා. ඉතින් අපි කනකොට අපිට මගේ යාළුවා තමයි කැමති බෙදපු මාළු කන්න. මම ඉතින් කාරියක් හදලා තව ඉතින් අපිත් එක්ක අපි ඉතින් මෙහෙම විශේෂ දෙයක් හදපුවාම අපිත් එක්ක අපේ තව යාළුවෝ එකතු වෙනවා. ඉතින් ඔල්ලෝ සේවැටිකින් තව පොඩ්ඩකින් තමයි එන්නේ. ඉතින් ඔයාලත් මේ වගේ රස රයිස් එකක් හදාගෙන රස බලන්න. ඒ වගේම ඔයාලා කැමති නම් මගේ වීඩියෝ එකට විමලා රණා SL cooking channel එක subscribe කරන්න, like කරන්න, comment දාන්න, share කරන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. හැදෙන දූ දරුවන්ට මේවා හුඟක් හොඳයි. ඔයාලට පුළුවන් මේ විදිහට මෙන්න ඇඳලා හදනවා වගේ රසට ගෙදරම හදාගෙන වැඩිහිටියන්ට තමුන්ගේ කට්ටියක් එකතු වෙලා යාළුවෙක් එකතු වෙලා මේ වගේ රසවත් කෑම වේලක් හදාගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට.